आयुवन वासनावन www.srilankaalle.com वेदी अपने सिंधु जाले पाने कर प्रतिशक्ति करना पद्धति आक्रिय कर गनीम हिरुएलिया वाते जाले हा आहार मिनिसहेतुलु जीविंगे पैदम संधा विश्वविशिन लबादिये ती दायाद्यन निरोगी पुद्गले वशेन जीवत्ती मसंधात मेम सियलुदै निसियावरिन पवत्वा गैनीम वैदगत वेनवा सैम आयकुम दन्ना करुण एकाई ए अतरिन जलेट हिमेन वैदगत स्थानयक एक दनगैनीम वैदगत वेनवा अपगे शरीरे सियल 70क्म तीन जलय शरीरे अनिकुत देवल वलट वडा जलय अडंगु वेनवा शरीरे अत्यावश्य कोटस वन मोलय हृदय वस्तुव वकुगडु आत्माव पेनहल्ल मेन्म शरीरे सैम कोटसाग्म आरक्षाकारी पवतिमे मेन्न मे शरीरे अति सियेट हेत्तावकन जलेन कियला ओबल दन्नवद मेन्न मे शरीरे सियेट हेत्तावकन जलय अपिरिसिदु वुनोत् कुमक् सिदु वेयिद मोहतकटवत् कल्पना कलाद वर्तमाने श्रीलंका पुरा ऐति जल उल्पत सियल्ल अपिरिसिदु गुण ऐति बव ओब दन्नवद जले अपिरिसिदु कर गन्नवा कियन्ने एमन दन जल अपिरिसिदु गन्ने कोहोमद यन्न वटा देन्न कलिन जले अपिरिसिदु वीमेन हा जले ऐति गुणात्मक भावे अवम वीमेन शरीरेट ऐति वेन अतुरु आबादिल वेन दनुवत वीम वेदगत वेनवा ई वगेम जले अपरिशुद्ध वेनवा कियन्ने जले ऐति गुणात्मक भाव विनाशी यानवा एहेनम अपि दनगन्न ओने मोकद्द मे जले तीन गुणात्मक भावे कियला मम मुलिम सदाहं कलाने शरीर अतुरु आबाद पिलिबंद दनुवत वेन्न ओने कियना शरीर अतुरु आबाद एहेमत नैन्नम बो वेन रोग हा बो नोवन रोग ऐति वेन्ने शरीर ऐति प्रतिशत्तिं वेन्न पद्दि आक्रवीमें कियला हेम केनेक्म दन्नवा බෝ නොවන රෝග අතරට පිළිකාව කොලෙස්ටරෝල් දියවැඩිය ආතරයිටිස් වකුගඩු අමාරු සීනිතත් යඩු වැඩි වෙන එක ඕන තරම් රෝග තියෙනවා ඒ වගේම බරපතල රෝග සාමාන්‍ය රෝග ඒ වගේම සමේ රෝග සියල්ලම පෙන්වා දෙන්න පුළුවන් මෙන්න මේ රෝග වගේම බෝ වෙන රෝග ඒ වගේම බෝ නොවන රෝග බොහෝසේ තියෙනවා බෝ වෙන රෝගත් තියෙනවා डेंगू वर्तमान शुभाधर्मेन्द्रियन कोरोना कोविड दहनमेन वैरस रोग मिन्म बैक्टीरिया रोग एतिवेन सैम रोग शरीर पुलवन वेन्ने जले समहर कट्टिय दन्नो समहर कट्टिय दन्ने नह शरीर प्रतिशत्तिन पद्धतिय सक्रिय करगन्नत् अक्रिय करगन्नत् जले प्रधान वशेन बलपान साधकयक् कियला अद पटांग दरगांड जले अपरिशुद्ध कर गनीम हेमंदनम जले अति गुणात्मक भाव अवम कर गनीम निशा शरीर लिड रोगांड लक्षण प्रमाण अधिक मेन्न मे जले अपरिशुद्ध बलपान जले अपरिशुद्ध कर गला कि जले आम्लिक एसिडिक निशाई जले गुणात्मक भाव नह कि जले अपवित्र कर गनीम जले अपवित्र कर गनीम कियला कियान्ने जले एसिडिक तत्वेट पत् कर गनीम जले आम्लिक एसिडिक उनोत् शरीरे शैल विकृति वेला लेड शैल वर्धने वेनो एसेम प्रतिशक्त करन पद्धतियेट एव मर्दने करन्न बैरिव अडपन वेनो अन्नेहेम वेन विट महाजनतावट लेड वेला बेहद बोंड वेनो අපි උපදින්ම ප්‍රතිශක්තිකරණ පද්ධතියක් අරගෙන ඉපදිලා තියෙන්නේ. එහෙනම් බේඩ් බොන්න අවශ්‍යතාවයක් නැහැ. ප්‍රතිශක්තිකරණ පද්ධතිය හරියට තියා ගන්නවා නම්. ජලය ආම්ලික ඇසිඩික් වෙනවා කියන්නේ මොකද්ද? ජලයේ ගුණාංග අතර තියෙනවා pH අගය කියලා එකක්. ඒ කියන්නේ power of hydrogen. ජලයේ අඩංගු hydrogen ප්‍රමාණය. මෙන්න මේ pH අගය जले तीन बिंदु दाहतर दक्का पीएच आगे बिंदु दाहतर दक्का तीन मे
මේක pH අගය කියලා හැම දෙයකම තියෙනවා. පසේ තියෙනවා, ශරීරයේ තියෙනවා, ජලයේ තේ වගේමයි. අන්නේ pH අගය බිඳුවේ සිට 7 දක්වා ආම්ලික වශයෙන්ුත් ඇසිඩික් වශයෙන්ුත් pH අගය 7 සිට 14 දක්වා බාස්මික ඇල්කලයින් වශයෙන්ුත් සඳහන් කරනවා. එය විශ්වයේ නීතියක්. ඒ වගේම වෛද්‍ය විද්‍යාවේ නීතියක්. ඒගොල්ලෝ දන්නවා මේක. ජලය අපිරිසිදු වෙනවා කියන්නේ ජලය ආම්ලික වෙනවීමයි ඇසිඩික් වීමයි. ආම්ලික ජලය පහන කරන කියන්නේ ශරීරයේ විකෘති සෛල ඇතිවි ලෙඩ එහෙමත් නැත්නම් සිරුරේ සෛල ලෙඩ සෛල වර්ධනය වෙනවා. මේ ලෙඩ රෝගයන්ට ගොදුරු වීමට ප්‍රතිශක්තිකන පද්ධතියට පාලනය කර ගැනීමට නොහැකි ලෙස ශරීරය පත් කර ගැනීමයි. ඉන්පසු සිදුවෙන්නේ ජීවිත කාලයෙන් බෙහෙත් බිමේ සිටින් අකාලේ මිය යන්නයි. වර්තමානයේ වන විට ශ්‍රී ලංකාවේ සෑම ප්‍රදේශයකම ජලය ආම්ලික කරගෙන ඇසිඩික් කරගෙන, ඒ කියන්නේ අපිරිසිදු කරගෙන ඇති බැවින් විශාල වශයෙන් ලෙඩ රෝගයන්ට ගොදුරු වෙනවා. ඒ වළක්වා ගැනීම කිසිවෙකුට නතර කරගත නොහැකි කරුණක් තරමටම ජලය අපවිත්‍ර කරගෙන ජලයේ ගුණාත්මකභාවය විනාශ කරගෙන, එහෙම කියන්නේ අපිරිසිදු කරගෙන දැන දැනම හෝ නොදැනවත්වම ඒක තේරුම් ගැනීම ඔබ සතු කාර්යයක්. ජලය සුදු පාටට පෙනුනට ශ්‍රී ලංකාවේ සෑම ප්‍රදේශයක ජලය අපිරිසිදු කරගෙන කියනවා කියලා මම ඔබට කිව්වා. ජලය අපිරිසිදු කරගන්න, ඒ කියන්නේ ඇසිඩි තත්ත්වයට පත් කරගන්න ක්‍රම කීපයක් තියෙනවා. ඒවා දැන දැනත් කරනවා, නොදැනත් කරනවා කියලා මම කිව්වා. බටහිර ජාතීන්ගේ උපක්‍රම මත හා ඔවුන්ගේ උපදෙස් මත අධික ලෙස කෘමි නාශක මහ පොළොවට මුදා හැරීම, පරිසර දූෂණය නිසා ජනගහනය අධික වීම මත, ඉතාමත් ආසන්නයේ ගෙවල් සෑදීම සහ ටොයිලට් වලවල් සහ ග්‍රේන් වලවල් තාපයෙන් වටවෙලා තිබුණට යටින් ජල උල්ප සම්බන්ධයි. ඉලෙක්ට්‍රොනික උපකරණ පොළොවට එකතු කිරීම, කර්මාන්ත ශාලා වලින් රෝහල් වලින් අපද්‍රව්‍ය ඇල දොල ගංගා මෙන් ගංගා තුලට බැහැර කිරීම, ජලය බැස යන ක්‍රමවත් කහණු පද්ධතියක් නොමැතිවීම, දුරකථන ඩේටා කාඩ විස ද්‍රව්‍ය පොළොවට එකතු වීම, කුණු කන්දල් ගොඩ ගැසීම, තව බොහෝ කරුණු තියෙන ඔබම හොයලා බලන්න. මෙන්න මේ කරුණු නිසා අප විසින් එදිනදා පරිභෝජනය කරන ලබන ජලය අපවිත්‍ර වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඇසිඩික් කරගෙන තියෙන්නේ. එය නතර කිරීමට පියවර නොගන්නවා නම් හෝ නතර කර නොගන්නවා නම් දරුණු රෝග යන්න වර්තමානයේ මුහුණ දෙනවා වගේම අනාගතයේ මුහුණ දීමට සිදුවෙන බව මතක තබා ගන්න ඕන. එය ඔබේ අනාගත પરම්පරා, ඔබේ දරු දරුවන්ට තමයි ඒකෙන් ඒ රෝගාබාධයන්ට මුහුණ දෙන්න සිදුවෙන්නේ. එය තම තමන්ගේම දරු දරුවන්ට කියලා මම කිව්වා. ඒ වගේම අඩු ආයු කාලයක් ඉඳලා අකාලේ මිය යන්න සිදුවෙන මෙන්න මේ දරුණු රෝගවාදයන්ට මුහුණ දීමෙන්. ඒ වගේම ක්ලෝරින් තමයි ජලයේ පිරිසිදු පානය කරන්න පුරුදු වෙලා තියෙන අපේ රටේ ඉන්න බොහෝ ජනතාව. එයද විස සහිතයි. එය පිළිකාකාරකයක් කියලා ඕන කෙනෙක් දන්නවා. එයත් රෝගාබාධයන්ට මෙන්ම විශේෂයෙන්ම අපේ සිතීමේ ශක්තිය ලබා දෙන තුන්වෙනි ඇහැ අක්‍රිය කිරීමට හේතුවක් වෙනවා. ඒ වගේම තමයි බෝතල්වල පානීය ජලය. ප්ලාස්ටික් කියන්නේ පිළිකාකාරයක. එහෙනම් ඔබට හිතන්න වෙනවා මොනවද පානීය කරන ජලය කියලා. ශරීරයේ නිරෝගීව තබා ගැනීම සඳහා කොපමණ ගුණදායක ආහාර ගත්තත්, ව්‍යායාම කළත්, මනස පිරිසිදු කරගත්තත්, රෝග වළක්වා ගැනීමට බටහිර බෙහෙත් බිව්වත්, ආයුර්වේද බෙහෙත් බිව්වත්, ජලය අපිරිසිදු නම් නැවතත් ප්‍රතිශක්තිකරණය කරගන්න නොහැකි වීමෙන් ශරීරයේ විකෘති සෛල වර්ධනය වෙනවා. ජලය අපිරිසිදු වී ආම්ලික වීමේදී මුළු ශරීරයම ආම්ලික බවට පත් වෙනවා. ආම්ලික පරිසරයකදී ශරීරයේ ලෙඩ සෛල විකෘති වෙමින් රෝගයන්ට ගොදුරු වෙනවා. විකෘති සෛල නිර්මාණය වෙනවා කියන්නේ ලෙඩ වෙනවා කියන එක. වර්තමානයේ
මතු ඇති කොරෝනා කොවිඩ් 19 වෛරසය පවා මර්ධනය කර ගැනීමට ප්‍රතිශක්තිකරණ පද්ධතිය රැක ගැනීම කළ යුතු කියලා හැම කෙනෙක්ම කියනවා. ඒ සඳහා දේශීය ආහාර, දේශීය බෙහෙත්, බටහිර බෙහෙත් දුන කොතෙකුත් තියෙනවා. ඒ හරහා ශරීරයේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ඉහළ දමා ගන්න පුළුවන්. ඒක සත්‍යයක්. නැවතත් අපිරිසිදු ජලය පානය කිරීමෙන්, ඒ කියන්නේ ශ්‍රී ලංකා පුරා තියෙන ජලය පානය කිරීමෙන් තම ශරීරයේ ආම්ලික ඇසිඩික් බවට පත් වෙනවා. එතකොට නැවතත් විකෘති ශරීර වර්ධනය වෙලා රෝගියෙකු බවට පත් වෙනවා. පිරිසිදු ආහාර, පිරිසිදු ජලය තමන් විසින් දියුණු කරගන්නා ලද නිරෝගී මනසක් හිමි ඕනෑම අයෙකුට තම ප්‍රතිශක්තිකරණ පද්ධතිය නිසියවරින් පවත්වා ගැනීමට හැකියාවක් ඉන්න බැවිනින් නිරෝගීව කිසිදු බෙහෙතක් බොන්නේ නැතුව වැඩි ආයු කාලයක් ඉඳලා මිය යන්න පුළුවන් වෙනවා. මෙන්න මේක ඉගෙන ගන්න ඕන විශේෂයෙන්ම. එහෙනම් ජලයේ පිරිසිදු පානය කරන්නේ කොහොමද? රටක ජනතාව වෙත පිරිසිදු ජලය ලබා දෙන්නේ කොහොමද? බෙහෙත් නොබල ජනතාවක් මේ ශ්‍රී ලංකා පුරා ඇති කරගන්නේ කොහොමද යන්න සත්‍ය වටහා දෙන්නේ මහ ජනතාව අරසා කර ගැනීම තමයි අපගේ පරම යුතුකම වෙන්න ඕන. රාජ්‍ය පාලකෙන්ගේ වගකීමත් අන්න ඒකම වෙන්න ඕන. එහෙනම් රටේ ජීවත් වෙන මහ ජනතාවද මේ පිළිබඳව දැඩි අවධානයක් යොමු කරන්න ඕන. ඒක වැදගත්කමක් ගන්නවා. එහෙම වෙන්නේ නැත්නම් දිනෙන් දින මේ තත්ත්වය වර්ධනය වෙමින් අනාගතය කරා යනවා. ඒට මුහුණ දෙන්න වෙන්නේ ඔබේ මගේ දරු පරපුරටයි. ස්වභාවික පරිසරයේ විනාශ කිරීම ජලය අපිරිසිදු කර ගැනීමේ මූලික ක්‍රියාදාමයක්. එහෙනම් ජලය අපිරිසිදු වෙනවා කියන්නේ ඇසිඩික් තත්ත්වයටපත් වෙනවා කියන එකයි. ඇසිඩික් කිය ශරීරයට ඇසිඩික් ශරීරයේ ඇසිඩික් වුණොත් අනිවාර්යයෙන්ම ලෙඩ සෛල වර්ධනය වෙනවා. ලංකාවේ වැඩි හරිය ජලය ඇසිඩික් වෙලා ආම්ලික වෙලා තියෙන්නේ. එහෙනම් අපි බොන ජලය අපිරිසිදු ජලය. ඒ ජලය ශරීරයට ගියොත් ලෙඩ වෙනවා. ප්‍රතිශක්තිකරණ පද්ධතිය අඩපණ වෙනවා. ප්‍රතිශක්තිකරණ පද්ධතියට කරගන්න බැරි වෙනවා. ලෙඩ රෝග සුව කරගැනීමේ හැකියාව නැති වෙනවා. එහෙනම් අනාගත පරපුර සහ අපේ දරු දරුවන් මේන් මුදවා ගන්න නම් ජලය පිරිසිදු ජලය පානය කරන්න ඕන. ජලය පිරිසිදු කරගන්න ඕන. අපේ සිහින පාර්ලිමේන්තුව අව ඩ්‍රීම්ස් පාර්ලිමන්ට් මේ මගේ නවතම වැඩසටහනයි. රට වෙනුවෙන් අනාගත පරපර වෙනුවෙන් සත්‍ය පෙන්වලා දීම තමයි මෙහි අරමුණ. ඇත්ත සංගවලා තියෙන්නේ. එය පෙන්වලා දීම සත්‍ය දන්නා ඔබ සමගෙම යුතුයකමයි. ඔබටත් ඔබගේ අදහස් හා යෝජනා එවන්න, ඒ වගේම මෙහි මේ විදිහටම පළ කරගන්න පුළුවන්. ලිපිනය මගේ SJ සිල්වා නොම්බර 56B තිබ්බටුගොඩ ගණේ මුල්ල. දුරකථන අංක 071 866 94 51, 033 22 62 409. වෙබ් පිටු www.srilankaelle.com හා www.kanganwatersrilanka.com, Facebook Sri Lanka Elle. මෙය මිතුරන්ට යවන්න. නැවත මෙවැන්නකින් හමුවෙමු. ස්තුතියි. SJ සිල්වා, සංස්කාරක, එල්ලේ පුවත් සහ වෙබ් පිටු.